රංගන ශිල්පී රෂාන් රණවනගේ ආදරණීය බිරිඳ වුණ කුස්ලානිගේ උපන්දිනය පොසොන් පෝය දවසට යෙදිලා තිබුණා. ඉතින් මේ උපන්දිනයට තමන්ගේ බිරිඳ පුදුම කරවමින් නිවසේදීම ඇගේ උපන්දිනය වෙනස් මයුරකින් සමරන්න රොෂාන් කටයුතු කරලා තිබුණා. අලංකාර මල් කලබක් සහ කේක් නිර්මාණයක් බිරිඳගේ 31 වෙනි උපන්දිනය වෙනුවෙන් රොෂාන් සූදානම් කර තිබූ අතර සිය මුහුණු පොතේ ඒ සිම්පල් සෙලිබ්‍රේෂන් ෆෝ දි සිම්පල් ලේඩි හැපි බර්ත්ඩේ වයිෆී යනුවෙන් සටහන් කර තිබුණා. මෙම ඡායාරූපයට කලාශිල්පීන් රැසක් කුෂ්ලානිගේ උපන්දිනය වෙනුවෙන් සුබ පැතුම් එක් කරලා තිබුණා. එමෙන් සල්වාසීන් සමග එකතු වෙලා අයිස්ක්‍රීම් දන්සලක් පැවැත්වීමට මේ දෙදෙනා කටයුතු කරලා තිබුණා කියලා මුහුණු පොතේ රොෂාන් පළ කරලා තිබුණා. ඉතින් කුෂ්ලානිට සුබ උපන්දිනයක් වේවායි අපිත් සුබ පැතුම් එකතු කරනවා.